දරුවන්ට ළමා කාලේ දීපල්ලා. ඇයි උඹලා උඹලාගේ දරුවන්ට පලිගන්නේ? ඈ බං. රුදුරු රාක්ෂය උඹලාගේ බං. දරුවන්ගේ දෙමාපියෝ තමයි රුදුරු රාක්ෂය. අපත කැනෙල්ලු කියලා තමයි මම නිතරම කියන්න කැමති ඔය වගේ උන්ට. අවුරුදු 40ට වඩා වැඩි උන් පොඩක් කතා කරමුකෝ. ඕගොල්ලෝ ඉස්කෝලේ ගිහින් ඇවිල්ලා මොකද කරේ? ගේ ඇතුළට ලපාඩම් කරාද? ගේ ඇතුළට ලයිටියද මොනවද කරේ? සෙල්ලම් කරා නේද? ඒ සෙල්ලම් කරපු අතීතය සුන්දරද නැද්ද? උඹල වගකීමෙන්ද කියන්නේ සෙල්ලම් කරපු අතීතය සුන්දරයි කියලා? වගකීමෙන් මොනතරම් වගකීම්? ඒ තරම් හොඳයි. එතකොට දැන් ළමයිට සෙල්ලම් කරන්න දෙනවද බං? නෑ. එතකොට මොකද උඹල වගකීමෙන් කියනවා ඒක හොඳයි කියලා? දැන් ගේක දෙන්නේ නැහැ උඹලම. උඹලම දෙන්නේ නැත්තේ බං. පන්සල්.